ජනතාව බරපතල අර්බුද ගණනාවකින් පීඩා විඳිද්දී මැති ඇමතිවරු ඊයේ පස්වරුවේ දැක්ව ප්‍රතිචාර මේ ඇමතිමා එන පොට්ටක් අපිට කියන්නේ මේ රටේ පවතින දැන් වර්තමාන තත්ත්වය අනුව ඔබතුමාලා තවමත් මේ විස්තර දෙන්න වෙලාවක් තිබෙන්නේ වෙන වෙලාවක දෙමු වෙන වෙලාවක කියන්නේ රටේ ප්‍රශ්නයක් නැහැ කියන එකද කියන්නේ කොයි රටේද ප්‍රශ්න නැත්තේ හැම රටේම තියෙනවා නේ ජනතාවට යම් ප්‍රශ්න වර්ගයක් තියෙනවා කියලා දැන් අවබෝධ වෙලා තියෙනවද ඔව් අනිවාර්යෙන් අවබෝධ වෙලා තියෙනවා දැන් තෙල් පොලි මේ වැටලා මැරෙනවා කියලා ඔබතුමා දන්නවද හොඳයි බොහොමයි එහෙම දන්නේ නැද්ද ඔබතුමා රටේ ජනතාව ඉතාමත් අසීරුතාවෙන් ජීවත් වෙන බව අපි පිළිගන්නවා. ඒකට මේ රජයේ දරන උත්තර ප්‍රමාණවත්ද? නෑ මම මේ අද තියෙන තත්ත්වයේ මේ රජය කරන්න පුළුවන් උපරිම දේවල් කරන බව අපිට පේන්න තියෙනවා. දැන් ඔබතුමා රාජපක්ෂ ලොකු අයියා තෙල් පොලිමේ ගෑස් පොලිමේ ඉන්න අය රාජපක්ෂ මල්ලිලාට දොස් පවරන බව ඔබතුමා දන්නවද? ඇයි මගේ හොඳට ඇස් පේනවා කන හැනවා ඒ තමයි හොඳට දන්නවා. ඒවට ලැබෙන උත්තර ප්‍රමාණවත්ද? උත්තර නම් ප්‍රමාණවත් නෑ. මම හිතන්නේ ඒකට මම හිතන්නේ මේ අත වශයෙන්ම කරුණු ජනතාවට හේතු ගන්න ඕන පැහැදිලි කර ගන්න ඕන ඒ පැත්තෙන් විශේෂ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙනවා. දැන් ඇත්තටම ගමට යන්න බෑ නේද? ගමට යන්න පුළුවන්. ගමට යන්න බැරි කමන්නේ. මූණ දෙන්න. අපිට තියෙනවා හිතේ දුක. පොලිමින්නකට දකින්නකට. ඉතින් ඒ නිසා මම විශ්දෙන්න ඕනේ. ඉතින් මේක එක. ඔබතුමාලා පාලකව හැටියට ඔබතුමාලා පාලකව හැටියට විශ්දෙන්න බැරි ප්‍රශ්නක් තියෙනවානේ. දීර්ඝ විශ්දෙන්න බැරි නම් ඉතින් එහාට මොකද්ද කළ යුත්තේ? කළ යුත්තේ අපි ඉල්ලාස්සීම. ඉල්ලාස්සීම ඉල්ලාස්සන වෙලා නැන්නේ ප්‍රශ්නෙට විසඳුමක් දෙන්න ඕනේ. ප්‍රශ්නෙ විසඳලා දෙන්න ඕනේ. නැත්නම් කොහොමද කරන්නේ? ඉල්ලාස්සුණා කියලා කවුද අවිල්ල කරන්නේ කියලා හිතනවද? දැන් දෙන්න විසඳුම. විසඳුම තමයි එක තමයි අපි විදේශ විනිමය හොයන්න ඕනේ. ඉතින් බලන්නකො ඔයාලා කතා කරන හැටි. රටේ තියෙන ප්‍රශ්න දන්නේ නැහැ. අනේ දන්නවා. ඒකනේ වෙලා තියෙන්නේ. ඉතින් මේ ප්‍රශ්න ඇත්ත ප්‍රශ්නේ ඉතින්. ඔයාලට වාකරි වයිස් කට් යන්න ඕන හැටි.